ආයුබෝවන්, ඔබට සාදරයෙන් පිළිගනිමු ඇන්ඩ්‍රස් ඉනිස්ටා මැජික් ක්විස් එකට. අද අපි ඔබට 20 ප්‍රශ්න සමග පාපන්දු දක්ෂතා පරීක්ෂණයක් කරනවා. සූදානම්ද? ප්‍රශ්නය 1. ඇන්ඩ්‍රස් ඉනිස්ටා කුමන කණ්ඩායමට අයත්ද? නිවැරදි පිළිතුර වන්නේ බාසලෝනා. ප්‍රශ්නය 2. ඉනිස්ටා කුමන වර්ෂයේ FIFA ලෝක කුසලාන ජයග්‍රහණය කළාද? නිවැරදි පිළිතුර වන්නේ 2010. ප්‍රශ්නය 3. ඉනිස්ටා කුමන තනතුරක ක්‍රීඩා කරයිද? නිවැරදි පිළිතුර වන්නේ මැදපෙළ. ප්‍රශ්නය 4. ඉනිස්ටා කුමන ජාතික කණ්ඩායමට නියෝජනය කරයිද? නිවැරදි පිළිතුර වන්නේ ස්පාඤ්ඤය. ප්‍රශ්නය 5. ඉනිස්ටා කුමන වසරේදී බාසලෝනා සමගින් පිළිගැනුමක් ලබාගත්තාද? නිවැරදි පිළිතුර වන්නේ 2004. ප්‍රශ්නය 6. ඉනිස්ටා කුමන ගෝල් ගණනක් ලබාගත්තාද? නිවැරදි පිළිතුර වන්නේ 70. ප්‍රශ්නය 7. ඉනිස්ටාගේ උපන් දිනය කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ 1984 මැයි 11. ප්‍රශ්නය 8. ඉනිස්ටා කුමන තරගය තුළ ජයග්‍රහණය කළේද? නිවැරදි පිළිතුර වන්නේ FIFA World Cup. ප්‍රශ්නය 9. ඉනිස්ටා කුමන වර්ෂයේදී UEFA Super Cup ජයග්‍රහණය කළාද? නිවැරදි පිළිතුර වන්නේ 2009. ප්‍රශ්නය 10. ඉනිස්ටා කුමන සම්මානයක් දිනාගෙන ඇත? නිවැරදි පිළිතුර වන්නේ FIFA World Player. ප්‍රශ්නය 11. ඉනිස්ටා කුමන වර්ෂයේදී ජාතික කණ්ඩායමෙන් ඉවත් වුණාද? නිවැරදි පිළිතුර වන්නේ 2018. ප්‍රශ්නය 12. ඉනිස්ටා කුමන ක්‍රීඩා පිටියක ක්‍රීඩා කළාද? නිවැරදි පිළිතුර වන්නේ කැම්ප් නු. ප්‍රශ්නය 13. ඉනිස්ටා කුමන වර්ෂයේදී ලා ලිගා ජයග්‍රහණය කළාද? නිවැරදි පිළිතුර වන්නේ 2007. ප්‍රශ්නය 14. ඉනිස්ටාගේ ප්‍රියතම ආහාරය කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ පිට්සා. ප්‍රශ්නය 15. ඉනිස්ටාගේ ප්‍රියතම සංගීත ශාඛාව කුමක්ද? නිවැරදි පිළිතුර වන්නේ පොප්. ප්‍රශ්නය 16. ඉනිස්ටා කුමන වර්ෂයේදී ජාතික කණ්ඩායමට පළමු වරට ඇතුළු වුණාද? නිවැරදි පිළිතුර වන්නේ 2006. ප්‍රශ්නය 17. ඉනිස්ටා කුමන ක්‍රීඩා පිටියකදී අතින් ක්‍රීඩා කළාද? නිවැරදි පිළිතුර වන්නේ කැම්ප් නු. ප්‍රශ්නය 18. ඉනිස්ටා කුමන වර්ෂයේදී UEFA Champions League ජයග්‍රහණය කළාද? නිවැරදි පිළිතුර වන්නේ 2011. ප්‍රශ්නය 19. ඉනිස්ටා කුමන ක්‍රීඩාවට අමතරව ක්‍රීඩා කළාද? නිවැරදි පිළිතුර වන්නේ ක්‍රිකට්. ප්‍රශ්නය 20. ඉනිස්ටා කුමන වර්ෂයේදී FIFA World Cup ජයග්‍රහණය කළාද? නිවැරදි පිළිතුර වන්නේ 2010. ඔබට ස්තුතියි. ඔබේ ප්‍රතිඵල අපට කියන්න. අපගේ නාලිකාවට සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක නොකරන්න. නැවත හමු වෙමු..